දෙවියන්ට වඩා තමන් තමන්ව විශ්වාස කිරීම. ඒක තමයි පාපය. දෙයියෝ විශ්වාස කරන්න කැමති. හැබැයි දෙවියන් වහන්සේ විශ්වාස කරනවට වඩා අපි අපිව විශ්වාස කරගන්නවා. ආදම් සහ ඒවට හිතුණා දෙවියන් විශ්වාස කරනවට වඩා හොඳයි තමාවම විශ්වාස කරන එක. දෙයියෝ ඔබ හොඳට බලා ගන්න එකක් නෑ. උන්වහන්සේ ගැන බලා ගන්නවා ඉස්සර වෙලා. ඒ නිසා ඔබට නම් කවදාවත් සම මට්ටමට එන්න දෙන්නේ නෑ. ඒ වැරදි අවබෝධය අදාහගත්ත හැටියම පාපයට වැටුණා. දැන් ඔය පාපය තමයි අපේ ඇඟෙත් උපත ඉඳලම තියෙන්නේ. ඇබ්බැහිකමට වඩා නිදහසක් සතුටක් තියෙනවයි කියන එක අත්දකින්නේ නෑ. කුඩුවල බෝතලේ වැරදි සම්බන්ධකමක ඊට වඩා සතුටක් තියෙනවා. ඒ නිසා පාපෙන් ගැලවෙන්න නම් ජේසු දේව තාත්තව ශුද්ධාත්මයාණව දන්නවා වගේ උන්වහන්සේලාව අපි දැනගන්න ඕන. ඕක දැනගත්තොත් තමයි අපිත් ඔය ගැඹුරුම තැනින් එළියට එන්නේ.